යාව ගෙදරට ඇරලවල දැන් මම මේ යන්න හදන්නේ ගර්ල් ගයිඩ් ඇසෝසියේෂන් එකට. මොකද අක්කගේ නංගිගේ යුනිෆෝම්ස් එක ගන්න ඕනේ. කියන්නේ ලිටිල් යාලගේ මොන බටර්ෆ්ලයිස් ලිටිල් ෆ්‍රෙන්ඩ්ස් කියලා තියෙනවා. ඉතින් ඒ යුනිෆෝම්ස් එක ගන්න තමයි දැන් යන්න හදන්නේ. ඉතින් වහින්න වැස්සකුත් පටන් ගත්තා හොඳටම. මම මගේ ඉන්නේ යන ගම බලමු මොකද යාලට කැම්ප් එක තියෙනවා මේ සැටර්ඩේ කැම්පින්. ඉතින් ඒක නිසා යුනිෆෝම්ස් ඒවා ටික ඕනේ කියලා තිබුණා. ගිහිල්ලා බලමු කොහොමද යුනිෆෝම්ස් ගන්න කොතනින්ද කොහොමද ඒවා ඊට පස්සේ කැම්ප් එකේ මොනවද වෙන්නේ විස්තර පොඩි වීඩියෝ එකක් අරගෙන එන්න. දැන් මම මේ ආවේ ශ්‍රී ලංකා බාලදක්ෂ සංගමය කියන්නේ ශ්‍රී ලංකා ගර්ල් ගයිඩ් ඇසෝසියේෂන් එකට. ඉතින් මේක හරියටම පිහිටලා තියෙන්නේ පබ්ලික් ලයිබ්‍රරි එකේ ඉස්සරහා. ඉතින් එදා පොඩ්ඩක් කට්ටිය ඇවිල්ලා හිටියා මොකද යුනිෆෝම්ස් ඒවා මේවා ගන්න තිබිච්ච නිසා කීප දෙනෙක්ම ඇවිල්ලා තිබුණා. ඉතින් මම මේ විදියට මේ යුනිෆෝම්ස් මෙයාලට අවශ්‍ය අපි එයාලගේ මෙෂර්මන්ට්ස් අරගෙන යනවා නම් ඇත්තටම ලේසි. එතකොට ටක් ගාලා එයාලගේ ඉන එහෙම කියලා අපිට ගන්න පුළුවන්. ඉතින් අපේ නෙතුගේ රුයිගේ ඉතින් මේ දෙන්නගේම සයිස් එක පොඩ්ඩක් ගොඩක්ම කෙට්ටු නිසා ඉතින් පොඩිම සයිස් වලින් තමයි බටර්ෆ්ලයිස් ඒ ඇඳුම වගේම ලිටිල් ෆ්‍රෙන්ඩ්ස් වලට තිබුණු ඒ ඇඳුම ගත්තේත්. ඉතින් ඒකේ බෙල්ට් එකක් දෙනවා. බෙල්ට් එක නම් ඒගොල්ලෝ ඒ ස්කර්ට් එකට හරියන බෙල්ට් එක දෙනවා. ඉතින් මෙතන තියෙන ඔක්කොම යුනිෆෝම්ස් ඒ බැජස් ඊට පස්සේ ඒකට අදාළ පොත් කට්ටල ඒ හැම එකම අපිට මිලදී ගන්න පුළුවන්. ඉතින් මට මේ දෙන්නගේ ඇඳුම් සඳහා ඔක්කොම ගේ රුපියල් 7000 ගානක මුදලක්. ඉතින් මේ කැම්ප් එක දවසේ හතනමද පොඩි වීඩියෝ ක්ලිප් එකක්. සෙනසුරාදා උදේ 8 ඉඳන් හවස 5 වෙනකන් කැම්ප් එක තිබුණා. ඉතින් කට්ටිය උදේ සෑන්ඩ්විචස් හදාගෙන කාලා තිබුණා. ඊට පස්සේ කට්ටියට ලන්ච් එක ලැබිලා තිබුණා. ඊට අමතරව ගොඩක් එක විවිධ ක්‍රියාකාරකම් වල යෙදලා තිබුණා. ඉතින් කට්ටිය හරිම විනෝද වෙලා තිබුණා. හරිම සතුටින් හිටියේ පොඩි අය ඔක්කොම. ඉතින් ඇත්තටම අපි චුට්ටක් බයේ හිටියේ නෙතුව අපිට කැම්ප් එකට යවා ගන්න බැරි වෙයිද කියලා. මොකද පහුගිය ටිකේ දකින්න තියා ටිකක් වීස් එක හැදිලා වගේ හිටියා මේ වැස්සත් එක්ක. දැන් නම් ඇත්තටම මේ වීඩියෝ එක දානකොට යාට සනීපයි. ඒ වුණාට ඉතින් කොහොම හරි කිසිම ප්‍රශ්නයක් නැතුව කැම්ප් එකට සහභාගී වෙන්න හැකියාව ලැබුණා. අපි දැන් යන්න කියලා ලෑස්ති වුණේ. ඉතින් දැන් කීප පාරම කතා කළා මෙයාලට. ඉතින් එන්නේ නැහැ. යාළුවෝ එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් දැන් යන ගමන් තව පොඩි වැඩ වගේකුත් කරගන්න තියෙනවා. මුලින්ම සෙතුම් ලිලා ගෙදරට ගිහිල්ලා යන්න ඕනේ. කියන්නේ තුගේ විදුගේ ක්ලාස් එකේ ඉන්න හොඳම යාළුවෝ. ඉතින් එයාලා ගෙදරටත් ගිහිල්ලා ඊට පස්සේ තව වැඩ වගේක් කරගෙන ගෙදර යන්න තමයි අපි දැන් මේ ලෑස්ති වෙන්නේ. Burger. Somebody want the vanilla ice cream? Yummy. Chocolate ice cream. Yes. අපි දැන් ඇවිල්ලා ඉන්නේ සෙතුම්ලිලා ගෙදර. ඒ කියන්නේ වාසනායිලා ගෙදර. ඉතින් අපි කතා කර කර ඉන්න අතරේ මේගොල්ලෝ ඉතින් රෙස්ටුරන්ට් එකක් දාලා ඉතින් මෙනු එකක් ලියාගෙන ඇවිල්ලා අපිට එක එක අයිටම්ස් ඕඩර් කරන්න කියලා ඒගොල්ලෝ කිචන් එකේ රෙඩි කරලා අරගෙන එනවා. ඉතින් ඕවා සෑහෙන වෙලාවක් ওই කිචන් එකේ වැඩ කර කර හිටියා. ඊට පස්සේ ඉතින් ගෙදර යන්න පරක් වෙන නිසා මේ ඒ ටික අස් කරලා තියලා ඉන්න කියලා අක්කිට කිව්වා. ඉතින් කට්ටියම ඒ පාර බඩු ටික අස් කරලා තියලා ඊට පස්සේ අපි ගියා තව බඩු වගේක් ගන්න තියෙනවා ඒකට. අපි දැන් ගෙදරට අවශ්‍ය පොඩි පොඩි බඩු ටිකක් ගන්න තිබුණා. ඉතින් ඒක නිසා කීල්ස් එකට ආවා. ඉතින් මේ දෙන්නත් මාත් එක්ක ආවා බඩු ගන්නේ කියලා. ඉතින් දැන් අර ඉස්සර වගේ අපි මේ අර දකින්න දේ ආසාස දේ එහෙම ගන්න බෑ. ඉතින් අත්‍යවශ්‍යම දේවල් ටික තමයි බලලා ගන්න ඕනේ. මොකද ඉස්සර බිස්කට් එහෙම හරියට ඉතින් ගන්නවා ගෙදරට පොඩි අයට. ඉතින් දැන් ඒව ඔක්කොම ඇත්තටම ලිමිට් කරලා තියෙන්නේ. අත්‍යවශ්‍ය දේවල් වලින් තමයි ගන්න. අනවශ්‍ය දේවල් ගොඩක් දේවල් අපි දැන් මේ දවස්වල බඩු මිලත් එක්ක ඒව කපා හැරලා තියෙන්නේ. අද රැට ආප හදන්න කියලා හිතාගෙන ඉන්නේ. ඉතින් දැන් ඉක්මනට ගෙදර ගිහිල්ලා කොහොමද අපි ආප ලේසියෙන්ම හදන්නේ කියලා බලමු. හවස මට හදිස්සියෙම ආප හැදුවොත් හොඳයි කියලා හිතච්ච නිසා මම මේ වතුරේ පෙඟෙන්න දැම්මේ. ඉතින් මම මේ හාල් 4:00 වගේ හවස දැම්මේ. ඉතින් ඔයාලා හදනවා නම් ඔයාලට උදේම පෙඟෙන්න දාන තරමට හොඳයි. ඉතින් හාල්ලට මේ වගේ හොඳට කැඩෙන්න ඕනේ. මම මෙතන එකතු කරගෙන තියෙනවා
ලොකු සැමන් ටින් එකෙන් හාල් හුඬු 3ක් මොකද අපේ ගෙදර සැමන් ටින් එකෙන් තමයි හාල් මනින්න ගන්න. ඉතින් ලොකු එක. දැන් මද උණුසුම් වතුරට මේ විදිහට ඊස්ට් තේ හැඳි එකක ප්‍රමාණයක් එකතු කරගන්න. මගේ මුලින්ම තේ හැඳට පිරෙන්න ආවේ නැහැ. ඒක නිසා මම තව පොඩ්ඩක් එකතු කරගන්නවා. ඊට අමතරව සීනි මම මේ හැඳෙම ගත්ත සීනි හැඳි 6ක්. ඉතින් එහෙම නැත්නම් සීනි මේස හැඳි 3ක් වගේ ප්‍රමාණයක් එකතු කරගන්න. මේක මේ තේ හැඳ. ඉතින් සීනි එකතු වෙන තරමට රසයි. මොකද ඊස්ට් එකත් ඇක්ටිව් වෙන්න සීනි ඕනේ. දැන් මම මේ පොඟව ගත්ත සහල් මේ විදිහට බ්ලෙන්ඩර් ජායකට දා ගන්නවා. ඉතින් මේක තුන් පාරකට වගේ බ්ලෙන්ඩ් කරගන්න. ඕක පිරෙන්නම හාල් දාන්න එපා. ඊට පස්සේ මම මේක දැන් පොල් ගන්නවා. ඉතින් මේ පොල් වතුරෙන් බ්ලෙන්ඩ් කරගන්න හදන්නේ මේ හාල් වලට ප්‍රමාණයට වගේම වතුර දාන්න වැඩි කරගන්න එපා. ඉතින් මම මෙතන පොල් ගෙඩියක වතුර අරගත්තා. මේ තියෙන්නේ හොඳට ක්‍රීම් එකක් වෙනතුරු බ්ලෙන්ඩ් කරගත්ත සහල් සහ පොල් වතුරෙන් තමයි මම බ්ලෙන්ඩ් කරගත්තේ. ඇත්තටම ඔයාලට ඊස්ට් කන්න නැති කෙනෙක් නම් මේ විදියට හාල් ටික පෙඟෙන්න තියලා උදේ පොල් වතුරෙන් මේ විදියට අල්ලලා තිබ්බනම් හවස් වෙනකොට ඒක පිපෙනවා පොල් වල ඒ වතුරෙන්ම. ඉතින් ඊස්ට් නොදා මේ වගේ කලබලයට හදන්න නැති ශ්‍රේණිකව හදන කෙනෙක් නෙමෙයි නම් උදේ මේ විදියට පොල් වතුරෙන් අල්ලලා තියන්න. එතකොට හවස් වෙනකොට හොඳට ඒක පිපිලා තියෙනවා. අපි මේක ෂණිකව හදපු දෙයක් නිසා තමයි මම මේ වෙලාවේ ඊස්ට් තේ හැඳි එකක ප්‍රමාණයක් පාවිච්චි කරන්න ගත්තේ. ඉතින් මේ විදියට අර එක පොල් ගෙඩියක පොල් වතුර ටික අර හාල් ටික දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න. ඊට පස්සේ මේ තියෙන්නේ මම ඊස්ට් ටිකක් දැන් එකතු කරගත්තා. ඊස්ට් සහ පොල් වතුරෙන් බ්ලෙන්ඩ් කරගත්ත හාල් ටික තමයි ඔයාලට මේ පේන්නේ. තාම මේකට අපි මිටි කිරි දාලා නැහැ. ඊයේ රෑට පීට්සා හැදුවා. ඉතින් එයින් කෑල්ලක් තමයි මේ දැන් සුදු කන්නේ. මොකද ඉතුරු වෙලා තිබිච්ච කෑලි දෙකක් මම ෆ්‍රිජ් එකේ දැම්මා. ඉතින් ඒක ආයේ මෙයාලා ඉල්ලන නිසා පොඩ්ඩක් එළියට අරගෙන බේක් කරලා තිබුණා. ඉතින් ඔයාලට දැන් මේ පැත්තෙන් පේනවා ඇති ඊයේ රෑ හදපු පීට්සා වල පොඩි වීඩියෝ එකක්. හරි අපි නැවතත් අපේ මිශ්‍රණය හදන හැටි බලමු. දැන් මේ තියෙන්නේ පොල් වතුර චූටි ප්‍රමාණයකට මේ විදිහට මාරි බිස්කට් 3-4ක් ඕගොල්ලෝ එකතු කරගන්න. එකතු කරලා ඒක හොඳට පෙඟෙන්න තියන්න. ඉතින් මේක ඕගොල්ලෝ හාල් බ්ලෙන්ඩ් කරන වෙලාවෙම බ්ලෙන්ඩර් ජායකට දාලා බිස්කට් ටික බ්ලෙන්ඩ් කරගත්තත් කමක් නැහැ. මම මේ විදිහට පොඟවලා අරගෙන ඊට පස්සේ ඒක පොඩ්ඩක් බ්ලෙන්ඩ් කරලා තමයි මෙතන මේ මිශ්‍රණයට එකතු කරන්නේ. දැන් මේ බ්ලෙන්ඩ් කරගත්ත මාරි බිස්කට් ටිකත් මම මේ විදිහට එකතු කරගන්නවා. ඔයාලා බලන්න ඇති ඇයි මේ මාරි බිස්කට් එකතු කරන්නේ කියලා. ඇත්තටම මාරි බිස්කට් එකතු කරාම එකක් ඒක පිපෙන්න ක්‍රියාකාරීත්වයට උදව් වෙනවා. අනිත් එක ආප්ප හොඳට වාටිය කර වෙලා ලස්සනට හැදිලා එනවා. සීනි වගේම මාරි බිස්කට් ඒ වගේ එකතු කරාම ලස්සන දුඹුරු පාටට කර වෙලා අර ක්‍රිස්පි වගේ හැපෙන්න හදා ගන්න පුළුවන් මේ උපක්‍රම පාවිච්චි කරාම. වීඩියෝ එක අතර මැද්දේ මේ වගේ සද්ද බද්ද කෑ ගැහෙන් පොඩි අයගේ දැඟලිලි ගැන සමාව ඉල්ලන්න ඕනේ. මොකද මේගොල්ලෝ මගේ ඇරලා වීඩියෝ එකක් කරන්න හරි අමාරුයි ගෙදර. දැන් මේ තියෙන්නේ මම අර ආප් එක පිපෙන්න කියලා තිබ්බා දැන් පොල් වතුරින් සහ ඊස්ට් වලින් අනලා. ඉතින් ඒ අතරතුර මම හිතුවා මේ අපිට ආප් එක කන්න සීනි සම්බෝලයක් වගේම මාළු හොද්දක් හදාගන්න. ඉතින් දැන් මම මේ ලෑස්තිනේ සීනි සම්බෝලේ හදාගන්න. ඉතින් හරිම පහසුයි වෙලා යන්න නැතුව ඉක්මනටම හදාගන්න පුළුවන් සීනි සම්බෝලයක් තමයි මේක. ඉතින් මුලින්ම මම සියමල ඇට 10ක් විතර අරගෙන පෙඟෙන්න තිබ්බා. ඊට අමතරව මේ ලොකු ලුණු ගෙඩි වලින් ලුණු ගෙඩි 5ක් අරගෙන මම දැන් මේ ලුණු ගෙඩි ටික මේ විදියට කපලා දෙකට කපලා වතුරට දැම්මා. මොකද එහෙම කරන්නේ එතකොට අපිට ලුණු කපනකොට අර ඇහැට කඳුළු වෙනවා වගේ සැර එන ප්‍රමාණය අඩු වෙනවා. මේ විදියට වතුරේ දැම්මහම අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් වෙලාව තියෙනවා නම් මෙහෙම ලුණු කපලා එක්ක කූල් වතුර වගේ දැම්මොත් එහෙමත් හරි. නැත්නම් ෆ්‍රිජ් එකේ ටික වෙලාවක් දාලා තිබ්බත් ෆ්‍රීසර් එකේ පැත්තේ අර ඇහැ දැවිල්ල වගේ අල්ලන ගතිය නැති වෙනවා. ඉතින් අර කඳුළු වෙන්නේ නැතුව ලුණු කපන්න පුළුවන් මේ විදිහට වතුර එක දාලා හරි. නැත්නම් අර අයිස් වතුර හරි නැත්නම් ෆ්‍රිජ් එකේ ටික වෙලාවක් තියලා ගත්තාම හරි. ඒ වගේ පොඩි පොඩි ට්‍රික්ස් තියෙනවා. ඉතින් යූස් කරන්න. ඉතින් මම සීනි සම්බෝලේ හදන අතරතුර අම්මා මේ විදිහට මාළු හොද්ද හදන්න ගත්තා. ඉතින් කෙලවල්ල මාළු වලින් තමයි අද මේ මාළු හොද්ද හදන්නේ. තව මාළු ඇඹුල් තියල් එකකුත් තිබුණා දවල් හදපු. ඉතින් ඒකත් තියෙනවා. ඉතින් ආප්ප එක හරි රසයි මාළු ඇඹුල් තියල් මාළු හොද්ද චිකන් හොදි ඒ වගේ දේවල්. ඉතින් ආප්ප එක කන්න හරිම රසයි.
දැන් මෙතන තියෙනවා කුරුදු පොතු ඊට පස්සේ කරද මුංගු කරාබු නැටි ඊට පස්සේ කරපිංචා අමු මිරිස් දැන් මම මේ ලුණු වලට කහ ටිකක් වගේම ලුණු ටිකක් දාලා ඒක හොඳට අතකා ගන්න ඕනේ. ඉතින් දැන් මම මේ මාළු හොද්ද ලිපේ තියාගෙන තියෙනවා. ඒ අතරතුර සීනි සම්බෝලේ හදන්න තෙල් ටිකක් මේ විදිහට භාජනයකට දාගන්න. තෙල් ටික නටනකොට මේ විදිහට මුලින්ම කුරුදු පොතු ඊට පස්සේ කරද මුංගු කරාබු නැටි ඒ වගේම ඊට පස්සේ කරපිංචා මිරිස් ඒ සියලුම ಜಾති ටික දාලා පොඩ්ඩ වෙලාවක් බැදෙන්න දෙන්න. ඉතින් මේ වෙලාවේ හරි සුවඳයි මේක බදිනකොට. ඊට පස්සේ තමයි අපි මේකට අර කවලම් කරගත්ත ලුණු ටික එකතු කරන්න ඕනේ. ලුණු ටික මේ විදිහට එකතු කරලා ඒකත් හොඳට තෙල් වල කවලම් කරලා ටික වෙලාවක් තියන්න. දැන් අපි අර කලින් උණු වතුරෙන් පොඟවගත්ත සියඹල ටික මේ විදිහට හොඳට යුෂ ටික අරගන්න ඕනේ. ඇට ටික ඉවත් කරගන්න ඕනේ. ඉතින් ඊට පස්සේ ඒකත් අපි අරකට මිශ්‍ර කරන්න ඕනේ. දැන් අපේ මාළු හොද්ද හරි. ඉතින් ඒක දැන් වහලා තිබ්බා. දැන් මේ තියෙන්නේ හොඳට ටෙම්පරා දුන්න ලුණු ටික. ඉතින් මේක ගොඩක් වෙලා තියෙන ලුණු ප්‍රමාණය අඩු වෙනවා. ඉතින් ඒ නිසා මම මේ ප්‍රමාණෙදී සියඹල ටික එකතු කරගන්නවා. සියඹල එකතු කරලා ඊට පස්සේ මම මේකට කෑලි මිරිස් එකතු කරගන්නවා. ඉතින් ඒක ඔයාලගේ රස අනුව එකතු කරන්න පුළුවන්. මම මේ වෙලාවේදී මෙයින් හැඳි 5ක් එකතු කරලා පස්සේ මට තව එකක් තිබුණොත් හොඳයි කියලා හිතලා මම තව එකක් එකතු කරගත්තා. ඉතින් ඒක නිසා මම මේ හැඳි 6ක් එකතු කරගන්නවා. ඊට පස්සේ අපිට මේකට ඔයාලට තියෙනවා නම් ගෙදර උඹල කඩ අවශ්‍ය ප්‍රමාණයක් එකතු කරගන්න පුළුවන්. ඉතින් ඒකෙන් තව රසය වැඩි වෙනවා. ඉතින් ඒක අවශ්‍ය නම් විතරක් එකතු කරගන්න. ඉතින් ඊට පස්සේ මේක හොඳට කවලම් කරලා තව චුට්ට වෙලාවක් මෙහෙම ලිපේ තියාගන්න. මම දැන් අන්තිමටම මේකට සීනි එකතු කරගන්න හදන්නේ. ඉතින් මේකට මම මේ හැන්දෙන් සීනි හැඳි 3ක් එකතු කරගන්නවා. ඒක ඉතින් ඔයාලගේ රසයේ ප්‍රමාණය අනුව එකතු කරගන්න. එහෙම මීට අඩුවෙන් හරි වැඩියෙන් හරි එකතු කරගන්න. ඒක ප්‍රශ්නයක් නැහැ. සීනි එකතු කරාම ආයෙ පොඩ්ඩක් මේකේ වතුර එනවා වගේ වෙනවා. ඉතින් පොඩ්ඩක් තව ටිකක් තියලා හිඳුනට පස්සේ අරගන්න. දැන් සීනි සම්බෝලේ හදලා ඉවරයි. ඉතින් මේ වෙනකොට හරිම සුවඳයි සීනි සම්බෝලේ. ඉතින් අවශ්‍ය කෙනෙක් ඉන්නව නම් මීටත් වඩා හොඳට තව හිඳලා අරගන්න. එතකොට ඉතින් ලුණු ප්‍රමාණය තව ගොඩක් පොඩි වෙනවා. හරි. දැන් සීනි සම්බෝලේ මාළු හොදි එකයි හදලා ඉවරයි. අපි දැන් ආප්ප හදන්න කියලා හදන්නේ. මම මේ විදිහට බිත්තරයක් ගසලා පැත්තකින් තියා ගන්නවා. අපි දැන් බලමු කොහොමද අපේ පිටි මිශ්‍රණය පිපිලා තියෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති හාල් පිටියක හොඳට පිපිලා තියෙනවා. ඇත්තටම මේ තාම මේකට අපි මිටි කිරි දාලා නැහැ. තාම මේ පොල් වතුර සහ ඊස්ට් විතරයි මෙතන තියෙන්නේ. ඉතින් ඕක පොල් වතුරෙන් වුණත් ඔයාලට හදන්න පුළුවන් ඊස්ට් වල කැමති කෙනෙක් ඉන්නවා නම්. ඊට පස්සේ අපි මේකට බිත්තර එකතු කරගත්තා. බිත්තර එකතු කළා දැන් මේ තියෙන්නේ මම උකු මිටි කිරි තමයි මේ තියෙන්නේ. උකු මිටි කිරි වලින් දා ගන්නවා. ඉතින් ඔයාලා දානකොට එකපාර ඔක්කොම පොල් කිරි දාන්න එපා. ටික ටික දාලා අපිට අවශ්‍ය පදම වෙනකන් හදාගන්න. පොල් කිරි වැඩි කරගන්න එපා. ඒක නිසා ටික ටික දාලා අවශ්‍ය ප්‍රමාණය පදම හදාගන්න. ඊට පස්සේ අපි මේකට ලුණු එකතු කරගන්න. ඉතින් තව සීනි අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් මදි කියලා හිතෙනවා නම් තව සීනි ටිකකුත් එකතු කරගන්න. අවශ්‍ය නම් විතරක්. මේ තියෙන්නේ උදේට කන්න ලෑස්ති කරපු බත් එක. ඉතින් මේක දැන් ඉතුරු වෙලා තියෙනවා. මං හිතුවා ඒක පොඩ්ඩක් ප්‍රෙෂර් කුකර් එකට දාලා රත් කරලා රයිස් කුකර් එක හොදලා තියන්න කියලා. මොකද එතකොට ඊට පස්සේ ඉඳන් මට ඒක ලේසි උදේට බත් එක තියෙනකොට. ඉතින් ප්‍රෙෂර් කුකර් එකේ දාලා උණු වතුර චුට්ටක් එකට දාලා මේ රත් වෙන්න තිබ්බහම ඉක්මනටම අපිට බත් එක රත් කරගන්න පුළුවන්. මොකද අපේ ගෙදර මොනවා හැදුවත් බත් කන්න අවශ්‍යයි ඉන්නවා. ඒක නිසා මම මේ විදිහට උණු වතුර චුට්ටි ගොඩක් නෙමෙයි පොඩි ප්‍රමාණයක් තියලා බත් එක රත් කරගන්නවා. ආප්ප හදන කලින් මම මේ විදිහට බිත්තර ටිකක් කඩලා ගසාගෙන පැත්තකින් තියාගන්න. එතකොට පොඩි අයට බිත්තර ආප්ප හදලා දෙන්න ලේසියෙන්ම පුළුවන්. ඉතින් ගොඩක් හදන්නත් පුළුවන් මේ විදිහට හැදුවාම. අපි දැන් ආප්ප හදන ගමන් ඉන්නේ. දැන් නම් මේ හස්බන්ඩ් හදන්නේ ආප්ප. මේ ඇත්තට අපි දෙන්න මාරුවට හදන්නේ. මොකද පොඩි අය ගෙදර එක එක වැඩවලට කතා කරනකොට ඉතින් දෙන්න මාරුවට යනවා. ඉතින් දැන් මේ එයා හදන්නේ. ඉතින් මම මේ විදිහට ලිප් දෙකක තාච්චි දෙකක් තියලා තමයි හදන්නේ. තව තාච්චියක් තිබුණා ඇත්තටම මේ ඒක පොඩි අය පස්සේ දවසක බලනකොට එළියේ සෙල්ලම් කරන්න අරගෙන ඒකේ ගල් වැලි දාලා. ඉතින් දැන් ඒක අර හොඳට පදම් වෙලා තිබිච්ච තාච්චියක්. දැන් ඒකේ උනාට ආප්ප දැම්මහම මේ ගැලවෙන්නේ නැහැ. ඒක නිසා ඒක පාවිච්චිට ගන්න බෑ. දැන් මේ විදිහට එකක් නන් ස්ටික් එකක්. අනිත් එක මේ ආප්ප හදනම
අපි සාමාන්‍යයෙන් භාවිතා කරන භාෂණයක්. ඉතින් මේක එහෙම විශේෂයෙන් පදම් කිරීමක් කරේ නැහැ. අනිත් ආච්චිය වුණත් අපි මං හිතන්නේ ඔය ඔම්ලට් ඒවා මේවා හදන්නත් පාවිච්චි කරන නිසා මං හිතන්නේ හොඳට ඉක්මනට ලේසියෙන් ගැලවෙනවා මේකේ. ඉතින් අපි ආප්ප හදන අතරතුර මේ විදියට අපේ සුදු ආචිත් එක්ක එකතු වෙලා එයාගේ හෝම්වර්ක් කරනවා. අනිත් අයත් එහෙ මෙහෙ එක එක වැඩ කර කර හිටියා. ඉතින් එයාලගේ හෝම්වර්ක් නෝට්ස් කම්ප්ලීට් කරන්න තියෙන ඒවා කරන්නයි කිව්වා. ඉතින් දැන් කට්ටියටම කතා කරලා තියෙන්නේ දැන් දෙතුන් පාරම කතා කරා උණුවෙන් ආප්ප කන්න එන්න කියලා. ඉතින් එක දෙක අරන් ගිහිල්ලා කට්ටිය කනවත්. මේ දවස්වල අපේ ගෙදර හැටි මෙන්න මෙහෙම තමයි. ඉතින් ඔක්කොම රෙදි වේලා ගන්න බෑ බබාලගේ යුනිෆෝම්ස්. ඉතින් ඒක නිසා ෆෑන් එක යට මේ විදිහට රැක්ස් වල දාලා ඊට පස්සේ පුටු උඩයි හැමතැනම රෙදි දාලා තමයි වේලා ගන්න බොහොම අමාරුවෙන්. දැන් මම ලෑස්ති වෙන්නේ ආප්ප හදන්න කියලා. ඉතින් මේ වගේ ප්‍රමාණයක් අරගෙන තාච්චියට දාලා පහසුවෙන් හදා ගන්න පුළුවන්. ඉතින් වැඩි වෙලා යන්නෙත් නැහැ. මේ වගේ ගෙදරම හදා ගන්නවා නම් ඉතා පහසුවෙන් මේ මිශ්‍රණය හදලා ඔයගොල්ලන්ට ටක් ගාලා හදා ගන්න පුළුවන් මේ විදිහට ආප්ප. ඉතින් හදලා බලන්න හැමෝම. ඇත්තටම ආප්ප හදන වගේ වැඩ නම් මට වඩා අපේ හස්බන්ඩ්ට මේ පුළුවන්. මොකද මේ වගේ ආප්ප හදන තෝසේ හදන වැඩ ඒ වගේ දේවල් වලට හස්බන්ඩ් හරි කැමති. ඒවට ගොඩක් උදව් කරනවා ඇවිල්ලා හදන දේවල් වලට මට. Wow. Wow. ඉතින් ආප්ප හදන අතරතුර දැන් කට්ටිය ආප්ප කනවා මුණුවෙන්ම. අයියා දැන් කාලා තමයි බලාගෙන ඉන්නේ පැත්තකට වෙලා තව එයාට පිටතර ආප්පයක් හදනකම්. ඉතින් බත් කන අයට බත් කන්නයි. ඊට අමතරව පරිප්පු මාළු හොදි මාළු ඇඹුල් තියල් වගේම සීනි සම්බෝල තියෙන. ඉතින් අවශ්‍ය දෙයක් කැමති විදියට කන්න. ඉතින් පොඩි අය නම් මේ වගේ කෑම වලට කොහොමත් ආසයිනේ. ඉතින් කට්ටිය බොහොම ආසාවෙන් කෑවා. ඉතින් ගෙදරක ඔයාලත් ඉතින් පහසුවෙන් මේ වගේ මේ වැඩි වෙලා යන්න නැතුව හදා ගන්න පුළුවන් නිසා හදලා බලන්න. දැන් මේ තියෙන්නේ මම ඔයාලට පෙන්නන්නම් බිත්තර අප්ප මේ හොඳට වාටිය හොඳට කර වෙලා හොඳ ක්‍රිස්පි වගේ තියෙනවා. ඒ වගේම හරිම කිරි රසක් එනවා හොඳ මිටි කිරි වලින් දැම්මහම. දැන් කැඩුවහමත් ඔයාලට පේනවා මේක හොඳට අර පිපිලා ඇවිල්ලා ලස්සනට තියෙනවා. රසත් ඒ වගේම තමයි හරිම රසයි. අර විදියට උකු මිටි කිරි වලින් එකතු කරගන්න. එතකොට හරි රසට හදා ගන්න පුළුවන්. මොන දේ එක්ක කෑවත් මම ඇත්තටම ආසම කන්න අප්ප සීනිත් එක්ක. සමහර අය ඉන්නවා සීනිත් එක්ක හකුරුත් එක්ක කන්න ආසයි. ඉතින් මම ගොඩක් ආස සීනිත් එක්ක කන්න. ඉතින් වීඩියෝ එක අවසන් වෙනකන් අපිත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලා හැමෝටම බොහොමත්ම ස්තුතියි. තවමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා ළඟම තියෙන bell icon එක click කරන්න. සුබ දවසක් වේවා.